Mona apeksa keyak, potu jana perimuna tekke ketuno ting, mera te jana adipati wenna puluwang. Ewagema mataka tiyaganna, mera te ilanga widayaka jana adipati waraya pat karanne, parlimentuwe bahutara balaya hadanne, Sri Lanka potu jana perimuna bawa angka satthare yanawa kiyanne. Eka nikan kiyanne na angka satthare yanawa. Api dilanawa. Eka ekaantaya api dilana widiya. Kohomada dilanne? Ape 69 lakshayai. Prancha nisa, rekiya nisa, takarama nisa, besama nisa, hina wetcha nathi nisa, mala gedara aapu nathi nisa, magulata assan karapu nathi nisa, upandina saadeyata aapu nathi nisa, bokkuwa hadaganna beri nisa, pala giyapu nisa, gutti kaapu nisa, bera wewe ebunu nisa, oya okkoma nisa 50k nathi una kiyanna hatti lawwe. 70 sida 50 api padang ganne kiyenda padang ganne kiyenda babata tina kiyenda padang ganne laksha 35 inne padang ganne bhagyakma kapuwa da ekak ne wage ne inne api ara kusumana inda inne 10000 aran ekai hatta paata dunna wage hatti lawwe emi inda ba 35 lakshen padang ganna jaatiyak api janata vimukti peramuna 3 janata vimukti peramuna 3 Eka dahagu neki meri unot tihai ni. Dan edai ni ekai javi pe. Dan karana vayami ek. Taylor shop wage ekken ek. Three wheel park ek denne. Govio tundene. Tawa ek ek. Tawa kantawa udukai niruvat ekken ek. Ganika niruvasa karne ekken ek. Oye tika avama dahaya ikiyan ni vinda kata karene. Da ekke pavarak dahaya mpeen ni apita. Itu kata api undang ada tiga no, pada relak nih jepang tadi ini. Abe ekornya dah ayak lagi bela. Abe langgai itu buaya kah api ne bani nuah. Malah kita rumah kulit rumah di ini utuh utali. Transfer reka, job reka, bodi bodi nih kan sini tiket dia nih, rata bayar lagi nih hari. Abe ekek bani nuah, abe ekek udah. Ada ke ekornya dah ayak bela, ek unge tiaya abe dispai. Saja be, Ara adarniya piyananange moda putana 55 janadhipati warne 55 ema 70 parlimenthe 27 lakshayai ne 27 lakshayai eka deken wedi karak 54 lakshayai deken wedi karagattat 54 lakshayai ne api bhagyakma khapala 25 lakshayai ne etura apita tiyenne ape ekek tama ekek hada ganna ne oka karanne nathuwa api kiyenawa Nikam wage gahana kota beruwe ahawala nan ahawala daagena ma janadhipati warenta giya nan kan nathuwa hari inna puluwan ne me welaye honda meka tamai inna ekak daagena yana eka apita kammeli wela ne api 35 tiyagena gamma tiyagena baya wela ne samaru etthene kiyala hitenawani den Andrew Kumar Mahathya hari wiraya Kanta balamulu tiyala man dakkiye pereda arakshaka walallak daagena inna kaanthawo arakshaka walalla oya walalle inna ida ratinya pattu karana bhukkala baya wenawa ei daruwa daala ena ammala ara inne swamiya daala ena kaanthawa baaryawa ara inne Andrew Kumar ekata peenna walalle giyada undala dannawa Bombanam puburanne, bomba puburanne, ei, mahindo mahatya bomba puburna yuge, nima karala dunna e ammalata, enisa kaanthawange aarthike gena kiyana, habai kaanthawata nidahase hitanna puluwan nidahasa da dunne mahinda rajapaksa, enisa anurag kumar mahatyo, obage kaanthawa vedikave ona ekak kiyanda, me rate kaanthawata nidahase jeevath wenna puluwan Wartawan yang tubuh Mahinda Mahathir itu sekian nih pas apa ini? Eka siapa ini? Ini sa, obat sekian nih main main, ini meti berani apa eksekusi atau orang? Api yang dekaran napi tadi? Anu Kumar bisa naik kalau kerap buat hati janda budhi mah? Tak sih aku kerana? Kau tuh mira ada ada kerja? Eka kerap buat udah itu lapar ada galak ini pengen dia no? Andrew Kumar
විදුලිය ගන්න විදියක් නැහැ පිපිරේව ට්‍රාන්ස්ෆෝමරය අදානි එදා එනකොට මේක පාවදීම අදානි සුලම් බලාගාරේ ගහනකොට මේක පාවදීම මහින්ද රාජපක්ෂ ඉන්දියාවට එනකොට පාවදීම බැසිල් රාජපක්ෂ ක්‍රෙඩිට් ලයින් එක කතා කරන්න ඉන්දියාවට ගිහලා කෝටි බිලියන 4ක් ගේනකොට රටේ පාවදීම මහින්ද රාජපක්ෂ ඇමරිකාවට එනකොට පාවදීම මහින්ද රාජපක්ෂ චීනයට එනකොට පාවදීම අනුර කුමාර දිසානායක ධම්මික පෙරේරාගේ කලිසමයි කෝට් එකයි ටයි එකයි ඇඳගෙන ඉන්දියාවේ යනකොට ඒක ජාත්‍යන්තර සම්බන්ධතාවක් පුංචි අම්මගේ සම්බන්ධතාවනේ පුතේ මේවා ඒක ජාත්‍යන්තර සම්බන්ධතාවක් අපේ නායකයා යනකොට පාවදීම ඒවා ජාත්‍යන්තර සම්බන්ධතාවේ 50ට 50 දුන්නට කමන්නේ ටෙන්ඩර් කර බන් දීපන් අපේ සම්ප්‍රදාය විකුණන්නේ නැතුව ඉන්න එක මහින්ද රාජපක්ෂගේ සම්ප්‍රදාය විකුණන්නේ නැතුව ඉන්න එක ඒ නිසා ඔබ බය වෙන්න එපා මේ රැලි වලට අපිට අවස්ථාවක් තියෙන්නේ මගේ අම්මා සජිත්ට බෑ ඉගෙනගෙන ඉක්මන වැඩි කතා කරන්න නැත්තේ සජිත් බබාට බෑ රටේ තියෙන ඩොලර් ප්‍රශ්නය ගිය අවුරුද්දේ ත්‍රිලියන 13000යි වියදම ත්‍රිලියන 3000යි ආදායය දැන් රටේ ජනතාවට අම්මට අපිට වැදගත් වෙන්නේ ත්‍රිලියන 10000 වෙනස හොයාගන්නේ කොහොමද කියලානේ ඒ වෙනස හොයන්න තියෙන්නේ සජිත් කියන්නේ මොකද්ද මම මේ ආසනේ පාසල් 10ට බස් රට 10ක් දෙනවා කියනවා ඩොලර් හොයන්න පුළුවන් පාසල් දරුවන්ට කම්පියුටරයක් දෙනවා පොත් ටික දෙනවා කියලා කියනවා හුන්ඩුවක් වගේ ගයක් හදලා දෙනවා කියනවා ප්‍රතිපත්තිය කතා කරන්නේ නැහැ මගේ අම්මා ජේවීපී ගේ ප්‍රතිපත්තිය කතා කරන්නේ නැහැ මරන්න කතා කරන්නේ සමාරු අහනවා ඒ අතර දැන් ප්‍රශ්නයක් නාමල් දාන්නද හදන්නේ දැන් මේ සැරසෙන්නේ නාමල් දාන්නද කුට්ටියක් යනවා පස්සේ නාමල් රාජපක්ෂ කියන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පුතා යුද්ධ වේරපු සදාතරණීය වීරයාගේ පුතා පුංචි කාලේදල රාජපක්ෂ මහත්තයාගේ හොඳට හැඩරුව දැකපු ගුණගරුකම් දැකපු පුතා වැඩ කරපු ගම දන්න බැසිල් රාජපක්ෂ බාප්පගේ පුතා රට හොඳට කරලා කරගන්න බැරුව පැනලා ගියපු ගෝඨාභය බාප්පගේ පුතා හොඳ කරපු තාත්තගේ බාප්පගේ පුතා පැනලා ගියපු බාප්පගේ පුතා වෙනකොට හොඳක් දන්නවා නරකක් දන්නවා පැනලා ගියපු හේතුවක් දන්නවා ඒකම තමයි මේ රට බාර ගන්න తీර ලොකුම සුදුසුකම ඒක දින වරුකුවරු తీරණය කරන්න ඕනේ එතුමා හෙට කිව්වොත් තල්ලුව දෙන එක අපේ වැඩේ తీරණේ තියන්නේ යාගේ අතින් මම කියන්නේ සුදුසුකම් ගැන. තව අයට ප්‍රශ්නයක් හාමුදුරුවනේ. නාමල් තාම පොඩි වැඩි. මට තේරෙන්නේ නැහැ කොහෙන්ද පොඩි කියලා. සෙනග මැදින් එනකොට සද්දන්ත සිරුර පේනවනම්. මහත්මා ගාන්ධිට ඉන්දියාවක් පාලනය කරන්න පුළුවන් වුණා නම් හින්නම් කිතර කෙසක සිරුර පාවිච්චි කරලා. සාතකය දාලා නිපැත්තරනම මහින්ද රාජපක්ෂ වගේ පේනවනම්. වැඩ කරපු තාත්තලගේ බාප්පලගේ අත්දැකීම ගෙදරම තියෙනවනම් ජාත්‍යන්තරයට ගියාම ඇමරිකාවට ගියාම රජිනගේ දුව පුතා අඳුරනවනම් ඇමරිකාවේ හිටපු ජනාධිපතිවරුන්ගේ ඊළඟ පරම්පරාව දූල පුතාලා සහෝදරයෝ මිත්‍රශීලී පුජ්‍යලයෝනම් ඉන්දියාවේ දේශපාලන පවුල් එක මේ පවුලේ තියෙන දැඩි බැඳීමක් සම්බන්ධතාවයක් නම් ඉන්දියාවත් එක්ක චීනෙත් එක්ක ගනුදෙනු කරන්නේ තාත්තගේ ගැම්ම හයියත් එක්ක වෙනම ආකාරයෙන් නම් තරුණයාට ඩොලර් ගන්න ක්‍රිප්ටෝ කරන්සි ගැන දැනුමක් තියෙනවා නම් නාමල් රාජපක්ෂ ළඟ net එක පාවිච්චි කරලා තාක්ෂණය පාවිච්චි කරලා පරිගණකයක් කාමරේ තියාගෙන පැය ගානකට ඩොලර් හොයන්න පුළුවන් සිස්ටම් එක හදන්න දැනුම නාමල් රාජපක්ෂ ළඟ තියෙනවා නම් දීපු ක්‍රීඩා මාත්‍යස පාවිච්චි කරලා ලංකාවේ දක්ෂ ක්‍රිකට් කණ්ඩායමක් හැදුවා නම් ඒ විතරක් නෙවෙයි ගමට නගරයේ ක්‍රීඩාව ගමට ගෙනියන්න පුළුවන් වැඩපිළිවෙල ක්‍රීඩා මාත්‍යංශය තුල හැදුවනම් තාක්ෂණික මාත්‍යංශය පාවිච්චි කරලා ලංකාවට තාක්ෂණික ක්‍රමවේදයන් ගණනාවක් හදලා දුන්නනම් සිංහල බෞද්ධයෙක් ඉදිරිය පන්සලට ගියාම නායක හාමුදුරුව පිළිගන්නවනම් අනෙකුත් ආගම් වලට සමානව සලකන්න පුළුවන් ක්‍රමවේදයක් නැමියාවක් තියෙනවනම් මං අහන්නේ ඇයි නාමල් රාජපක්ෂ නුසුදුසු තව එයාට කාලය තියෙනවලු
ඒක යාලා තීරණය කරයි. ඒ නිසා අපිට තියෙන්නේ අපේ පුජ්‍යලොත් එක ගමන යන්න. එතුමා අද රට වටේ හොඳ නායකත්වයක් පෙන්වගෙන මේ ගමන යන්නේ. එතුමා කියලා නැහැනේ කොහෙවත් මම ඊළඟ ජනාධිපති අපේක්ෂකයා කියලා. එතුමාවත් අපිවත් කියලා නැහැනේ එතුමා නෙමෙයි කියලා. අපි කියලා නැහැනේ රනිල් වික්‍රමසිංහ කියලා. ඉතින් අපි තවමත් එතුමා නෙමෙයි කියලා කියලත් නැහැනේ. මේක මාර අපබ්‍රංශයක් නේ. ඒ අපබ්‍රංශ ගැන මෙහෙයි කතා කරන්නේ. ඒක පැත්තකට තියලා අපිට තියෙන්නේ පස්සේ හදන්නනේ. පාර්ලිමේන්තු මැතිවරණය 80ක් 90ක් දාගන්නනේ අපිට තියෙන්නේ. ජනාධිපතිවරණය දෙන කෙනාට කොන්දේසි විරීතව උදව් කරලා දිනවන්නනේ අපිට තියෙන්නේ. සෝ ඔබේ මගේ වගකීම ඉන්දික ඇමතුමත් එක්ක එකතු වෙලා ආසනේ හදාගන්න. අපිට බෑ ඒකට තල්ලුව දෙන්න. දිනවන වගකීම තියෙන ඔබ සතුව අපිට තියෙන ඇවිල්ලා කතා කරන්න. කුටි කතාවක් කරන්න පොඩ්ඩක් ෆෝම් කරන්න කියනවා. දැන් මට තියෙන ෆෝම් කරන්න. චූන් කරන්න ගැම්ම ගන්න. ඉතින් මගේ උගුර දෙකට කරනකම් ආමුදුරුවනේ මං ගැම්ම දෙනවා. මරේ hina වෙලා ගැම්ම වැඩි වෙලා එකකට ගහනවා විතර වැඩි විතර ගණන්. ඔව් අම්බන්තොට යනවා ගැම්ම දෙන්න. කළුකරට යනවා. කුරුණෑගලට යනවා. අනුරාධපුර පොරොන්නරුව අම්පාර යනවා. මැරෙනකම් කරනවා. මට ගැහුවා. මගේ ගෙදරට ගැහුවා. මගේ දරුවෝ දෙන්නයි නෝනා ඉද ගැහුවා. ජේවීපී ගැහුවේ. මට පුංචි කාලේ පස්ස පැත්තට පයින් ගැහුවා අඩි දෙකමාරක් වීසි වෙන්න. මට තේරෙන කාලෙදී මට ගැහුවා. එසා අපි ගහන්න ඉඩ දෙන්නේ. ඒ නිසා මම මැරුණා. පක්ෂේ පමණයි. පක්ෂ දෙන අපේක්ෂකයා කවුද? දිවි හිමියන්ම හෙන ගැහුවත් කෙලින් හිට ගන්නේ පක්ෂෙත් එක්ක පමණයි කියන කාරණාව ඕන දෙනක කියනවා අපි. ඕන දෙනක කියනවා අපි. වැදගත් පක්ෂය අපි. සර් අපි දිවි හිමියන් කරනවා මගේ අම්මා මේක. අයියේ පස්සට යෑම්. සරත් නිසාන් දමතුමා මැරුණා මගේ සිල් දෙද්ද දාපු ෆොටෝ එකක් දාලා ගියා මේක තමයි කෝ ඊළඟට. ජොන්සන් නමතුමාව දානවා නිවන් සුව කියනවා. නැදකින් බලපන් මේකගේ හැටි කියනවා. කුට්ටියාගේ දරුබවලම හැඳි ගෑවිලා පල කියනවා. අපි කමන්නේ. උන් කියනවා හැඳි ගෑවිලා පල කියලා. අපි හිතා ගන්න උන්ට කෙලවිලා අපිටම